හායි මගේ යාළුවනේ අදත් නැවුම් ෆොටෝෂොප් ටියුටෝරියල් එකක් සමගින් ඔබ හමු වීමට අමිල ටෙක් YouTube නාලිකාවෙන් මම ආවා. අද ඔබලට පහසුවෙන්ම ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක බොඳ කරලා ලස්සන නැවුම් ෆොටෝ එකක් සාදා ගන්න ආකාරය කියලා දෙන්න තමයි මම යන්නේ. ඒ සඳහා ඔබේ ෆොටෝෂොප් මුදුකාංගේ ෆයිල් ගොස් ඕපන් බටන් එකට ගොස් ඔබ කැමති ෆොටෝ එකක් තෝරා ගන්න. එසේ තෝරාගත් ෆොටෝ එකට ඉස්සෙල්ලාම මම ෆොටෝෂොප් වල පහසුවෙන් කරන්න පුළුවන් විදියක් කියලා දෙන්නම්. පරණ version එක තියෙන කට්ටියට ඒ සඳහා select and mask එක ක්ලික් කරන්න. එවිට මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙසේ සිලෙක්ට් වේ. ඉන්පසු select subject යන්න. දකුණු කෙරවලේ ඇති tool palette එකේ layer mask select කර okay කරන්න. එසේ කිරීමට ප්‍රථම ඔබේ ෆොටෝ එක මේ ආකාරයට දිස්වේ. මේ ෆොටෝ එකේ තියෙන අඩුපාඩු tool palette එකේ දකුණු පැත්තේ කෙළවරේ ඇති icon මගින් ඔබට කැමති ආකාරයට සකස් කරගත හැකිය. දැන් okay කරන්න. එවිට බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන් නැති වී ගොස් අපට අවශ්‍ය ෆොටෝ එක පමණ සිලෙක්ට් වේ. මෙසේ පෙනේ. ඉන්පසු දැන් බෑග්ග්‍රවුන්ඩ් එකේ කොපියක් ලබා ගන්න. බෑග්ග්‍රවුන්ඩ් එක මත රයිට් ක්ලික් කර ඩුප්ලිකේට් යන්න. එවිට අපට කොපියක් ලබා ගත හැකිය. ඒ control J ලෙස ෂෝට්කට් එක ඇත. ඉන්පසු බෑග්ග්‍රවුන්ඩ් එක හා control සමග ඒ layer mask එක ක්ලික් කිරීමෙන් මෙසේ ෆොටෝ එක සිලෙක්ට් කරගත හැකිය. එසේ සිලෙක්ට් කරගත පසු බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කර shift එකත් backspace එකත් keyboard එකේ ඔබන්න. එවිට පිල් ලෙස මෙසේ පැමිණේ. එය content නෙවේ තමා okay කරන්න. ඊට බෑග්ග්‍රවුන්ඩ් එකේ මැද සම්පූර්ණයෙන් ෆිල් වී පෙනේ. ඒ වටේ මෙසේ ෆිල් වී නැති කොටස් තමන්ට අවශ්‍ය පරිදි ෆිල් කර ගැනීමට clone stamp tool එකෙන් අවශ්‍ය ස්ථානයකට alt එක සමග ක්ලික් කර නැවත අපිට පිරවිය හැකි ස්ථානයට ගොස් mouse එකෙන් ටච් කර තබන්න. එවිට මෙසේ ෆිල් කරගෙන යා හැකිය. ඒ සඳහා ඔබට අවශ්‍ය බ්‍රෂ් එකේ size එකද උඩ tool box එකෙන් කැමති ආකාරයට සකසා ගත හැකිය. alt එක ක්ලික් කර අවශ්‍ය ස්ථානයෙන් බෑග්ග්‍රවුන්ඩ් ප්‍රමාණයක් ගොස්ගෙන නැවත පිරවිය ස්ථානයට මෙසේ තබා ගැනීමෙන් අපට අවශ්‍ය පරිදි ෆොටෝ එක ටච් කරගත හැකිය. එය පහසුවෙන් ඔබට කරගත හැකිය.
මේ ආකාරයට අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ අවශ්‍ය ස්ථාන සියල්ලම ඉතා පහසුවෙන් ඔබට නැවත ෆිල් කරගත හැකිය. පසු අපි කපාගත් ෆොටෝ එකේ ලේයර්ස් එක ඔන් කිරීමෙන් මෙලෙස දැකගත හැකිය. ඔබට අවශ්‍ය නම් අපේ ඩුප්ලිකේට් බෑග්ග්‍රවුන්ඩ් එක මත ක්ලික් කිරීමෙන් එයට නමක් ද දිය හැකිය. ඉන් පසු බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කර ඉන් පසු උඩ ටූල් බාර් වල ෆිල්ටර් ගොස් ෆිල්ටර් බ්ලර් ගර්සියන් බ්ලර් වලට යන්න. කැමති පමණාගයක්දී ඕකේ කරන්න. එවිට බෑග්ග්‍රවුන්ඩ් එක මේ ආකාරයට බ්ලර් වී පෙනේ. ඉන් පසු දකුණු පැත්තේ මාස්කින් ලේයර් එකක් දමා ඉරේස් ටූල් එක ආධාරයෙන් බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරගත හැකිය. ඒ සඳහා වම් පැත කෙළවරේ කලර් පැලට් එකේ බ්ලැක් කලර් එක උඩ කොටසට සිලෙක්ට් වී තිබිය යුතුයි. දැන් මෙසේ ඉරේස් කරගත් පසු බෑග්ග්‍රවුන්ඩ් එක උඩ කොටස බ්ලර් වී අලංකාරවත් ලෙස ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එක වෙනේ. ෆොටෝෂොප් මගින් තවත් ආකාරයකින් මේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න ආකාරය පැහැදිලි කිරීමටයි යන්නේ. මේ ෆොටෝෂොප් 9 මෘදුකාංග තුල ඇතුළත්ය. ඒ සඳහා බෑග්ග්‍රවුන්ඩ් ලේයර්ස් එක right click කර convert to smart object යන icon එක select කරන්න. එතකොට බෑග්ග්‍රවුන්ඩ් එකට smart object එක active වේ. ඉන් පසු filter blur gallery tilt shift click කරන්න. ඉන් පසු ඉරි 4කින් මේ ආකාරයෙන් ඔබේ ෆොටෝ එක මත සිලෙක්ට් වේ. ඒ සෙන්ටර් පොයින්ට් එක මත ක්ලික් කිරීමෙන් අපට අවශ්‍ය පරිදි එය යහා මෙහා කරගෙන යා හැකිය. ඉරි මත ක්ලික් කිරීමෙන් ඉරි උඩ යට අපට අවශ්‍ය ප්‍රමාණයට ඇඳ තබා ගත හැකිය. දකුණු පැත කෙළවරේ blur distance කැමති පරිදි වෙනස් කර ගැනීම බෑග්ග්‍රවුන්ඩ් එකේ බඳ වෙන ආකාරය අපට අවශ්‍ය පරිදි වෙනස් කරගත හැකිය. මෙලෙස ඉතා ඉක්මනින් අපේ ෆොටෝ එකට අවශ්‍ය පසුබිම බඳ කරගත හැකිය. මම මේට ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් දමා ගත්තේ. ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකට ඇඩ් වී ඇති ඉෆෙක්ට් එක මත ඩබල් ක්ලික් කිරීමෙන් අපට ඕනම අවශ්‍ය වෙලාවකට නැවත ඒ සෙටින්ස් වෙනස් කරගත හැකියි.
ඉක්මනින් බෑග්‍රවුන්ඩ් එක බ්ලර් කර ගන්නා විදිය කෙටියෙන් බලමු. ටියුටෝරියල් නැරඹීම සඳහා අමිරටෙක් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර ලයික් කරන මෙන් ඉල්ලා සිටිනවා.